Heavy Drops. Manoj Kumara. ඇස් ඇරපන් රැවටුණා ඇති. කොଏ පොරොන්දුව කොଏ සාහනය. ඒ කාලේ තෙල් මිල ගැන ලොක්කා කිව්ව කතා අදටත් හීනයක් වෙලා අද මතකය ගොළු වෙලා. විදුලි සේවකයෝ උසි ගන්නපු ලොක්කා අද කොහේද? ප්‍රතිව්‍යුහගත කරන අද උජාරුවට කෙරෙනු මතය. තියෙන තෙල් මොලටත් මිල වැඩි කරන්නේ ඇයි ලොක්කා? ඉදිරියේදී ගිනි ගානට විදුලිය විකුණනවද ලොක්කා? වරප්‍රසාද එපා කිව්වට දැන් සොයන්නේ සැප ලොවක්. නිල රත් එපා කිව්වා දැන් පොලිමට යනවා. වචන සෙල්ලම් හිතට වද දෙන බොරු පල්ලම්. ෆයිල් ටික කොහෙද සල්ලි ටික කොහෙද බංකුවක් අරන් වරෙන් ටියුෂන් දෙන ආපු උන් කෝ රැවටුණ ඇති. දැන් වත් ඇස් ඇරපන්. අක්කා ඇහුව නේද උගන්ඩාවේ සල්ලි ගැන? කෝ දැන් ඒ සල්ලි කෝ ඒ තේජස පෙනෙන? ගෙන්වන මිලටම පෙට්‍රල් එනවා කිව්ව ලොක්කෝ. කැම්ප් එක පිරෙන්න ෆයිල් ගෙනාපු ඒ ලොක්කෝ. බේබි හොරකම් කරාද නැත්තම් වචන බොරු වුණාද? සතයක්වත් ගන්නෙ නැති සේවකයෝ පෙනී හිටියා කෝ ඒ සේවකයන්ට මොකද වුණේ අද? මතය කෙටි වුණාද නැත්තම් වචන බොරු වුණාද? ඇස් ඇරපන්. දැන්වත් ඇස් ඇරපන්. මනෝජ් කුමාර.